ඉතින් ලංකාවේ ලොකුම YouTube channel වල මාසික ආදායම ඔයාලත් බලන්න ආස ඇති. ඉතින් අද මම කතා කරන්න යන්නේ ලංකාවේ ප්‍රධාන YouTube channel අතරින් කිහිපයක්, ඒ කියන්නේ පහක් විතර අරන් ඒ channel වල මාසික ආදායම අද මම කතා කරන්න යන්නේ. ඉතින් Dinomax Technique තාම subscribe කරන්නේ නැත්නම් subscribe කරන්න. ඉතින් ගෙස් කරලා යන්න කොහොමද අද ලංකාවේ, ඒ කියන්නේ කවුරු thumbnail එකෙන් දැකලා ඇති YouTube star. ඉතින් මාසික ආදායම කමෙන්ට් එකකින් දාගෙන යන්න කමෙන්ට් එකක්. ඉතින් මේ වීඩියෝ බලන්න කැමති නෑ අයට ෂෙයා කරන්න. එහෙනම් අදට අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ, ඉතින් මං, ඔයාලා මේ හෙසාන් ව්ලොග් තාම මුලින්ම ඔයාලගේ හෙසාන් ව්ලොග් channel එක දන්නේ නැති එයාගේ YouTube channel, ඒ කියන්නේ අයියාගේ YouTube channel එකේ මාසික ආදායම ඔයාලා බලන්න ගොඩක් දෙනෙක් කැමති ඇති. ඉතින් අපි බලමු. ඉතින් මුලින්ම ඔයාලා කරන්න ඕනේ, ඔයාලා මම වෙබ්සයිට් එකේ ලින්ක් එක දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ, හරිද? ඉතින් ඒ ඩිස්ක්‍රිප්ෂන් එකේ කියන ලින්ක් එකෙන් ඔබ ගියාම ඔයාලා වෙබ්සයිට් එකට යනවා ඉබේම, ඒ හින්දා බය වෙන්න දෙයක් නෑ. ඉතින් ඔයාලා පේනවාද මෙතනින් ඔයාලා මෙන්න මේ ඩිස්ක්‍රිප්ෂන් කියන තැනට යන්න ඕනේ යාළුවන්. ඩිස්ක්‍රිප්ෂන් තියෙන තැනට ගිහින් ඔයාලා බලන්න මේ URL copy කරගන්න, මෙන්න මේක කොපි කරගන්න ඕනේ ඔයාලා කොහොම හරි කරලා. ඔන්න කොපි කියලා බටන් ගත්තා, මේක අයින් වෙනවා, හරිද? ඊට පස්සේ ඔයාලා කොම් බ්‍රවුසර් එකට හරි Google එකට හරි ගිහින් ඔයාලා මං අර වෙබ්සයිට් එකේ ලින්ක් එක දීලා තියෙනවා, ඔයාලා ගිහින් ටයිප් කරන්න දෙයක් නෑ. කෙලින්ම මේකට යනවා. ගිහින් මෙන්න මේ වෙබ්සයිට් එක, හරිද? මේක තමයි වෙබ්සයිට් එක ඔයාලා පේන ඇති. මෙන්න මේ වෙබ්සයිට් එකේ නමත් ඕන නම් මෙතන තියෙනවා YouTube earning calculator කියලා ෆ්‍රී එකක්. මේ ෆ්‍රී වෙබ්සයිට් එක මගේ YouTube channel එකේ ඉන්කම් එකත් ඔයාලට පස්සේ බලා ගන්න පුළුවන්. ඔයාලට අවසානයේ මං ඒකත් පෙන්නනවා. එහෙනම් බය වෙන්න දෙයක් නෑ, ඔයාලට ඒකත් පෙන්නනවා. හරිද? ඉතින් මම දැන්ට මගේ මං හෙසාන් ව්ලොග් එකේ අපි මාසික ආදායම බලමු. මෙන්න මෙතන URL එක ඔයා කොපි කරන් ආපු ලින්ක් එක පේස්ට් කරන්න. පේස්ට් කරලා මෙතනින් කැල්කියුලේටර් earning කියලා දාන්න. එස් මෙතනින් කැල්කියුලේට් වෙනවා, earning මාසික ආදායම. එන්න හෙසාන් ව්ලොග් එකේ YouTube channel එක ගාව 3,72,000ක් ඉන්නවා සබ්ස්ක්‍රයිබර්ස්ලා. මේ ජොයින් වෙලා තියෙන්නේ 2023. හරිද? ශ්‍රී ලංකාවේ. හරි. මේ තියෙන්නේ long form video earning. long video දාන්න විතරයි ඒ අය දානවා. Daily views ඒ කියන්නේ දවසට යනවා 40,000ක් ඉක්මවා යන views. Daily earning එක බලන්න ඩොලර් 52ක් මේ. ඩොලර් 52ක් කියන්නේ ලේසි පහසු දෙයක් නෙවෙයි. මාසෙට views යනවා 1 million වගේ යනවා. හරිද? Monthly earning එක මේ තමයි අපේ ඔරිජිනල් මේක. හරිද? ඔයාලා පේනවා ඇති මෙන්න මේක තමයි අපිට වැදගත් වෙන්නේ. මෙන්න මේ පොයින්ට් එකයි මේ දවසට හොයන ගාන. තේරුණාද? ඊට පස්සේ අපි යටට යමුකෝ පොඩ්ඩක්. යටට ගිහින් මෙතන තියෙන ෂෝට් වීඩියෝ දාන්නේ අයියා ඔයාලා බෝර් නම් බලන්න ෂෝට් වීඩියෝ දාලා තියෙනවද කියලා එකක්වත් දාලා නෑ මං හිතන විදිහට. ඊට පස්සේ ටෝටල් එස්ටිමේට් earning. හරිද? ඒ ඉන්ස්ට්‍රුමන්ට් ඒ කියන්නේ ඩේලි 52යි මන්ත්ලි, මෙහෙම දැන් එයා අවුරුද්දකට හොයන ගාන තමයි මේ මෙතනින් පෙන්නන්නේ. ඊට පස්සේ මෙතන ඔයාලට ඕනි ඔක්කොම බලා ගන්න පුළුවන්. ඔයාලට මේ රෙවෙනියු එක මෙයාගේ ඔක්කොම ඉයර්ලි රේන්ජ් ලයිෆ් ටයිම්. හරිද? අපිට දැන් මුලින්ම වැදගත් වෙන්නේ මේ උඩ මේක තමයි මේ වැදගත් වෙන්නේ. අපි දැන් මේකේ කැල්කියුලේටර් එකේ ගහලා බලමු මේ මන්ත්ලි දැන් තියෙනවා ඩොලර් ගාන අපි ගහලා බලමු 300 දැන් ඩොලර් එක්ක මිල අපි ඩොලර් එක්ක මිල බලමු මුලින්ම. ඔයාලා ගහන් තියෙන්නේ ශ්‍රී ඩොලර් ප්‍රයිස් කියලා ගහම එනවා. ඔන්න ඩොලර් දැන්ට 336යි. හරිද? ඔයාලා බලන්න ඩොලර් එක 336යි. අපි ඒක කැල්කියුලේටර් එක ගහමු ඩොලර් 336යි කියන්නේ. අපි කැල්කියුලේටර් එකට යමු. ඩොලර් 336ක් ගමු. 6 ගුණ කරනවා මෙන්න මේ රේට් එකෙන් කෝ ඒක මෙන්න මේකෙන් මෙතන තියෙන්නේ මෙන්න මේක. මේක අපි ගහගමු. හරි. ඔන්න ඔය තමයි ගාන බලමු හරිද කියලා. හරි. හරිද? මෙන්න මේක අපි දැන් බලමු රේට් එක දැක්කද? යකෝ මෙත පල් ලක්ෂ පහයි ගානක් හොයනවා. පහයිනේ ඔව්. මම මාසෙට. හරිද? මාසෙට මෙච්චර ගාණක් හොයනවා කියන්නේ පට්ටම මේක ඩේලි ඩොලර් 52ක් හොයනවා කියන්නේ අතර ලක්ෂ 5 ගාණක් තිබ්බා. මෙයා ලක්ෂ 5ක් විතර මාසෙට හොයනවා. ඒ කියන්නේ ලොකු ඉන්කම් එකක් මේ හෙෂාන් ව්ලොග්ස් ගේ ඉන්කම් එක ලක්ෂ 5යි. හරිද? අපි ඊළඟ YouTube එක බලමු. ඊළඟ YouTube Wild Cook Book අපි මේ ටික තියාගමු. Wild Cook Book ගේ අපි බලමු ඊළඟ ඉන්කම් එක. Wild Cook Book මේ තියෙන Wild Cook Book, මේ තියෙන Wild Cook Book video බලනවා නම් මං සබ්ස්ක්‍රයිබ් කරා දැන්. දැන් තමයි සබ්ස්ක්‍රයිබ් කරේ. හරි, මේ එතන URL එක කොපි කරගමු. කොපි ලින්ක් කරා. ඊට පස්සේ මෙහෙට ගිහින් මෙන්න මෙතනින් මේක පේස්ට් කරගන්න ඕන. හරිද? මෙයාගේ නම් පොඩි ලොකු ඉන්කම් එකක් ඇති. හෙෂාන් ව්ලොග් ලක්ෂ 5යි කියලා මතක තියාගන්න. බලමු අපි Wild Dish ලංකාවේ ලොකුම YouTuber කොච්චර කියලා. හරි, long form video earning. Long video දාන්නෙම නෑ හැබැයි ඇත්ත වශයෙන්ම කිව්වොත්. හරිද? ඒ හින්දා long video වලට එච්චර ගිහින් නෑ. ඩේලි ළඟදී වීඩියෝ දාලා නෑ මං හිතන විදියට. අපි බලමු බොරු නෑ වීඩියෝ දාලා තියෙනවද කියලා. මාසේ ඉන්කම් එකක් ගන්න. ඒක වැරදුනා. මාසේ ඉන්කම් එකක් ගන්න කොහොම හරි වීඩියෝ දාන්න එපා. මාසයක් ඇතුළට නෑ, මාස 7කින් වීඩියෝ දාලා නෑ. ඒ හින්දා තමයි මේ ඉන්කම් එක පෙන්වන්නේ නැත්තේ. ෂෝට් වීඩියෝ දාලා තියෙන්නේ. අපි මේ මාස වීඩියෝ මේ ගානනේ හොයන්නේ. ඒ හින්දා මෙතන බලමු ෂෝට් අර්නින් එක. ෂෝට් අර්නින් එක ඇවිල්ලා තියෙනවා බලන්න ඩේලි අර්නින් එක 123 ඩොලර්. ඒ දවසට 123 ඩොලර් හොයනවා. දැන් හෙෂාන් ව්ලොග් ගත්තොත් දවසට 50 ගාණක් හෙව්වේ ඒත් ලොං වීඩියෝ දාලා. ෂෝට් වීඩියෝ වයිල් චරිත අය දාලා අරන් තියෙනවා මන්ත්ලි තුන්දාස් ගාණ. 3704. හරි, 3704. 3704 මේ ගුණ කරමු. 3704 හතර ගුණ කරනවා 336. බලන්න කොච්චරද? කොච්චරද මේ? මිලියනයක්. ඒ කියන්නේ ලක්ෂ 10ක් ඉක්මවා හොයලා තියෙනවා මෙයා මේ මන්ත්ලි මාසෙට. එතකොට බලන්න කොච්චර මේකක් දීලා මේ ඔක්කොම තියෙන ලයිෆ් ටයිම් රේන්ජ් එක, ඊට පස්සේ ඇවරේජ් එක යනවා. ඔක්කොම මේකෙන් ඔයාලට මේ වෙබ්සයිට් එකෙන් හොයාගන්න පුළුවන්. වයිල්ඩ් කුක් බුක් ගේ මාසික ඉන්කම් එක මිලියනෙත් ඉක්මවා ගිහින් තියෙනවා. ඔයාලා දන්නවනේ මාසික මේ ෂෝට් වීඩියෝ දාලා ඔයාලා ෂෝට් වීඩියෝ දැම්මත් මෙහෙම වීව්ස් යනවා නම් බය වෙන කිසිම දෙයක් නෑ. ඔයාලා ලොං වීඩියෝ දාන්න ඕනේ නෑ. මේ ෂෝට් වීඩියෝ දාලා වුණත් අර හෙෂාන් ව්ලොග්ට වඩාත් මෙයා ගන්න. ඒ තරම් ෂෝට් වීඩියෝ දාලා ඉතින් ඒක තමයි මේක. හරි, අපි තුන්වෙනි එක්කෙනා බලමු. තුන්වෙනි එක්කෙනා මිනි කැප්ෂන්. මිනි කැප්ෂන් නම් කල්ලියා සබ්ස්ක්‍රයිබ් කරාද? කො මිනි කැප්ෂන්? මිනි කැප්ෂන් නෑ මේකේ. මිනි කැප්ෂන් බලමු. මිනි කැප්ෂන්, මිනි කැප්ෂන්. හරි, මිනි කැප්ෂන් සබ්ස්ක්‍රයිබ් කරා. වීඩියෝ බලන කමෙන්ට් එකක් දාන්න. ඉතින් 1 මිලියන් යන්න ළඟයි. අපි URL එක කොපි කරගමු. ඔයාලා දන්නා URL copy කරන්න. කොපි කරගත්තා. මෙතෙන්ට ගියා. මෙතනින් අපි පේස්ට් කරගමු. එච්චර දෙයක් නෑ. ඔයාලට මේ ඉන්කම් එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. ඔන්න මිනි කැප්ෂන් අයියගේ ආවා. කොහොමද? ෂෝට් උයි ලොං උයි දෙකම දානවා මිනි කැප්ෂන් එක. එහෙනම් තමයි මේ පෙන්නන්නේ. හරි. ඩේලි ඩොලර් 59ක් හොයනවා. හරි, මාසෙට ඩොලර් 1790ක්. 1790ක් කියන්නේ කොහොමද ඈ? අපි බලමු. කැල්කියුලේටර් අයින් කරගත්තද? අයියෝ. කීයද 1790 නේ? 1790. 1790 ගුණ කරනවා 336. ලක්ෂ හයයි ගාණක් වෙනවා මාසෙට. මිනි කැප්ෂන් අය ලක්ෂ හයයි. මාසෙට ලක්ෂ හයක් වෙනවා කියන්නේ එසේ පහසු දෙයක් නෙමෙයි. මේ ඩොලර් එක වැඩක් නෑනේ. ඔන්න ඔක තමයි මේක. හරිද? රියල් ලයිෆ් ටයිම් ඉන්වෙස්ට්මන්ට් රේන්ජ් එක යනවා, ටෝටල් ඉන්වෙස්ට්මන්ට් අර්නින් එක යනවා. අර මෙතන ඔක්කොම බලා ගන්න පුළුවන් ලයිෆ් ටයිම් ඉයර්ලි ඒ අවුරුද්දටම කොච්චර හොයලාද ඒ ඔක්කොම මම ආස ඒක පෙන්නන්නේ ඔයාලට. නැත්තම් ලොං වෙන හින්දා දැන්ටත් ගිහින් තියෙනවා 9 ගාණක් හරි. මිනි කැප්ෂන් අය 6,00,000යි. හරිද? එතකොට හෙෂාන් අය 5,00,000යි. මිනි කැප්ෂන් 6,00,000යි. වයිල් ඩිෂ් වයිල් කුක් බුක් මිලියනය ඉක්මවා හොයලා තියෙනවා. ඊට පස්සේ අපේ ඊළඟ එක්කෙනා කවුද? චනුක්ස් බ්‍රෝ. චනුක්ස් බ්‍රෝ. චනුක්ස් බ්‍රෝගේ ඉන්කම් එක කීයක් කියලා හිතෙයිද? ලංකාවේ ලොකුම ටෙක් චැනල් එක නෑ කිව්වොත් හරි නේද? මං දන්නේ නෑ. හරි, URL එක කොපි කරගත්තා. මෙන්න මෙතනින් පේස්ට් කරගන්න තමයි තියෙන්නේ අපිට. බලමු චනුක්ස් බ්‍රෝගේ ටෙක් චැනල් වලට මං කියන්නේ වැඩි ඉන්කම් එකක් එනවා මං හිතන විදියට. අපි බලමු මම අද ටෙක් චැනල් එකට තියෙන මේ චැනල් එක විතරක් අද. මට සිරි නේ, සිරි මෙවන් 34,000කට වීව්ස් 34,000කට ඩොලර් 285ක් හොයනවා කියන්නේ මාර මේකක්. ෂෝට් වීඩියෝ දාන්නේ නෑ. ඩොලර් 8000 ගාණක්. හිතා ගන්න බෑ නේද? දැක්කනේ මං කිව්වා ටෙක් චැනල් කරන්න ඔයාලා ටෙක් චැනල් කරද්දි මේ සයන්ස් ඇන්ඩ් ටෙක්නොලොජි මෙයා ප්ලැට්ෆෝම් මේක සයන්ස් ඇන්ඩ් ටෙක්නොලොජි. ඒකට මෙයා හොඳ මේ චනුක්ස් බ්‍රෝ අයියා හොයන මාර ඉන්කම් එකක් මෙයා හොයලා තියෙනවා දැන්ට. මං කිව්වොත් දැන් ලයිෆ් ටයිම් කියන්නේ මේ ඩොලර් ලක්ෂ එක ලක්ෂ ගාණක් හොයලා තියෙනවා මේ අවුරුද්දට. එතකොට බලන්න දැන් අපි ගත්තොත් දවසට 285ක් අපි බලමුකෝ 285. දවසේ ඉන්කම් යන්නේ දැන් පොඩි ජොබ් එකක් කියලා ගියත් දවසේ ඉන්කම් යන්නේ මේ. දවසටනේ දවසට කුලි වැඩක් කරත් 95,000ක් හොයන්න පුළුවන්ද මේ? එතකොට 8555 ගුණ කරනවා 336 මිලියන 2යි ගාණක්. මිලියන 2යි ගාණක් හොයනවා මාසෙට මෙයා. මාසෙට මිලියන 2යි. දැන් චැනල් කොච්චර තියෙනවද චනුක්ස් බ්‍රෝ කිව්වොත්? මිලියන 2යි ගාණක් චනුක්ස් බ්‍රෝ හොයනවා පට්ට විදිහටම මේකක් ඒක නම් ඈ. ඒ කියන්නේ ලංකාවේ ලොකුම YouTube wild cook book කට මිලියනය හොයන්නේ නෑ මිලියන 2යි ගාණක් හොයනවා. හරි. ඊට පස්සේ අපි තව චැනල් එක දෙරණ TV නේ. දෙරණ TV. Derana TV යන්න කලින් මං මෙයාගේ චනුක්ස් බ්‍රෝ කියන නිකන් චැනල් එකක් ගමු අපි. මෙන්න මේ චැනල් එක. මේ චැනල් එකේ URL එක අපි කොපි කරලා ඕස්ට්‍රේලියා දැක්කද? ඔව් මේකේ ඕස්ට්‍රේලියා මේක තමයි වරම් දිනන් තියෙන්නේ. මේක වැඩි හරියක් ඕස්ට්‍රේලියා රටවල් තමයි බලන්නේ මේක. මේ නම් පොඩි ඉන්කම් එක වැඩි මං හිතන විදිහට. බලමු. ඉන්කම් එක වැඩි මට හිතෙන විදිහට මේ ඕස්ට්‍රේලියා වගේ රටක් බලනවා කියන්නේ මේක පොඩි රීච් එකෙන් උඩ තට්ටයක ඉන්නවා මේක. මේක තාම චනුක්ස් බ්‍රෝගේ මේ සෙකන්ඩ් චැනල් එක මේ චැනල් එක. අපි බලමු මේ චැනල් එකේ පෙන්නයිද කියලා. පෙන්නන්න නැති වෙයිද දන්නේ නෑ. හරි, චනුක්ස් ඇකඩමි. බලන්න ඩොලර් 335ක් ඒකෙනුත් වෙන ලක්ෂයෙක්ම ඒත් යනවා. ඩොලර් 335 අරක 200 ගණක් තිබිලා ගියා කියන්නේ ලක්ෂේ 95,000ක් යනවා. ආයේ මේක ගුණ කර කර ඉන්න දෙයක් නෑ නේ. හරි. චනුක්ස් බ්‍රෝ බලමු අපි ලංකා රටක්ද තියෙන්නේ නැත්නම් ඕස්ට්‍රේලියාද කියලා. මේක දැන් නෑ ඉංග්‍රීසි ෆිල්ම් එක දාන්නේ මේ තාම රටක් තහවුරු කරන්නේ නෑ. ඉස්සර නම් සිංහලෙන් දැම්මා. හරි චනුක්ස් බ්‍රෝ ඉවරයි. දැන් TV Derana. අපි TV Derana ලංකාවේ දෙවෙනියටම තියෙන ලොකුම චැනල් එක. මේ TV channel එකක් හින්දා පොඩි ඉන්කම් එක වැඩි වෙයි කියලා හිතනවා. ගණන් ගන්න එපා පුතේ. බර ගණන් මං නම් හිතන්නේ මේකේ. ඔව් මම හොයනවා අපි පොඩ්ඩක් සංසන්දනයක් කරමු. හිරු දෙරණ වගේ සීන් එකක් දාමු පොඩ්ඩකින් තව වෙලාවක් ටයිම් එක බැලුවොත් එනවනේ. කොපි කරා ඉක්මනට ගියා. මෙතනට ඩෑෂ්බෝඩ් එකට ගියා. ඊට පස්සේ මෙන්න පේස්ට් කරන්න එච්චර දෙයක් නෑ මේක. ඔයාට හැම ඕනි චැනල් එක මගේ චැනල් එකත් මං පෙන්නනවා කිව්වනේ. ඒ හින්දා අවසන් වෙනකන් ඉන්න පුතේ. මගේ චැනල් එකේ ඩොලර් කීයක් හොයයිද? අරුම් පුදුම සහගතයි ඔයාලට නේ. හරි අපි බලමු දෙරණ ටීවී එකේ දෙරණ මට සිරි මෙවන් එනවා ඈ. කීයක්ද බං? 44,350 ඩොලර්. මුන් චැනල් කරනවා මදිවට නේ. ඩොලර් 44,350. 350 ගුණ කරනවා 336 මිලියන 14, මිලියන 14 TV දෙරණ මිලියන 14. ඉක්මනට අපි යන් හිරු TV එක බලමු. තරගයක්වත් තියන්නේ නේ. TV දෙරණ Hiru TV Hiru බලමු හිරු TV එකේ කොච්චර ඉන්කම් එකක් හොයනවද කියලා. දැන් දෙරණ නම් මිලියන 14 නේ. මේක අපි බලමු කොච්චර හොයනවද. මේ මේන් චැනල් එක හිරු එකේ අර ඔෆිෂියල් එකම මේක මිලියන 14යි. මේක ඔයාලා කීයක් හිතනවද? දැන්ම කමෙන්ට් එකක් ගෙස් කරන් දාන්න යන්න. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න චැනල් එක. මේ වීඩියෝ එක දාන්න ඔයාලට මේක ඉන්කම් එකක් එරර් එකක් ඇවිල්ලා තියෙනවා මොනවද? මෙච්චර බැරිද එක දිගට? මේක ලිමිට් වෙනවද කියලා මං දන්නේ නෑ. මං මේ චැනල් ඊයේ හොයාගත්තේ මේකත්. Cannot read population on Android. ඔව්. පොඩි කේස් එකක් තියෙනවා වගේ නේ. පොඩ්ඩක් වෙන එකක් ගහලා බලමු අපි. ආ එනවා බං මේ. Brave Ghost get අපි ගත්තොත් මේ ඉන්කම් මන්ත්ලි 249ක් හොයනවා. ඒ කියන්නේ 95,000ක් විතර ලක්ෂයක් විතර මම මාසෙට හොයනවා මං හිතන විදියට. හරි. ඊට පස්සේ අපි මේ හිරු ටීවී එක බැරි ඇයිද කියලා මං මේ කල්පනා කරා. පොඩි එරර් එකක් තියෙනවා හිරු ටීවී එකට ගණන් ගන්න එපා. ලිමිට් එක යන්නත් නෑ මේකේ නැත්තම්. හිරු ටීවී අපි අයින් කරමු. හරි. අවසානයේ ඔයාලා බල බලා හිටපු එක දැන් වීඩියෝ එක පට්ට විදියට ලොං වෙලා තියෙන්නේ. හරි මගේ චැනල් එකේ URL එක කොපි කරන් අපි බලමු මගේ මේන් චැනල් එක. ටෙක් චැනල් එක තාම නෑ. මේන් චැනල් එකේ බලමුකෝ අපි. ටෙක් චැනල් එකේ එච්චර ඉන්කම් එකක් නෑ. මේකෙත් නෑ ඉතින්. ඒත් ඔයාලා බලන්න ඔන්න චැනල් එක ආවා. සබ්ලා 698යි ඔන්න. මං මාසෙට ඩොලර් එකක් හොයනවා. ඩොලර් එකක් විතර හොයනවා. ඒ කියන්නේ රුපියල් 300ක් විතර හොයනවා. වීව්ස් 16යි ඒක තමයි ඉතින් තත්ත්වය. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා බැලුවා නම් මේ යනවා ඉතින්. එහෙනම් ලයිෆ් ටයිම් ඒ කියන්නේ අවුරුද්ද නම් ඩොලර් 13යි හොයලා තියෙන්නේ. හරි ඔක තමයි අද ගෙනාපු වීඩියෝ එක. ඉතින් ඔයාලා මේ වෙබ්සයිට් එකේ ලින්ක් එක තියෙනවා නැත්තම් මේ නම ගහලා ගන්නත් පුළුවන්. ලින්ක් එකෙන් ගියොත් ඔයාලට ලේසි. ඒ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන එකත් ගිහින් මේ වෙබ්සයිට් එක ඔයාලා කැමති කෙනෙක් බලන්න. ඊට පස්සේ ඔයාලා මගේ WhatsApp group එකට සෙට් වෙලා ඉන්න මගේ පළවෙනි කමෙන්ට් එක පින් කරපු කමෙන්ට් එක ගිහින් බලන්න. එහෙනම් අදට එනවා දිනුවක්ස්. හරි යාළුවනේ. ඕක තමයි මං අද ගෙනාපු වීඩියෝ එක. වීඩියෝ එක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරලා යන්න. ඉතින් ඔයාලා දැනගන්න ඇති අද YouTube ලගේ මාසික ආදායම කොහොමද? ඉතින් ඔයාලටත් හිතෙන්නේ නැති YouTube channel එකක් ආරම්භ කරොත් හරි කියලා. ඉතින් නිකන් ඉන්නවා YouTube channel එක ආරම්භ කරලා වීඩියෝ ටිකක් දාන්න යන්න. එතකොට ඔයාලා channel එක grow වෙනවා එහෙනම්. අද යනවා මම දිනුවක්ස් ටෙක්නික්. Dinova X Technic.